සඳක් වෙලා මනරම් පහන් කළ ඇලෙන් දොලෙන් මුතු මල් මදක් පමා නොවිය. ගින්දර බසිනා හින්ද පින්කර ඇසිනා. හින්ද රම්බෙර කටිනා සිල්වර අදිනා මල්වර ගතිනා. හින්ද මන්දිර බතිනා වින්ද ගින්දර පටිනා. අපි නෑ ෂෝකෙන් ඉන්නේ. ලා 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 වෙනසක් නෑ පෙන්නන් නෑ මන්නන් නෑ නාහෙන් අඬන්නේ හිතුනොත් ක්ෂණිව උස්සන්නේ නන නා. ආඩුවේ ගේම් එකක් ගහගෙන ඉන්න නෑ. පොල් කඩන්න වෙලා. මං මේක මෙහෙම අරගෙන මෙහෙම දැම්මා. 5,00,000යි. මාමේ බීඩියක් නැද්ද? මට නම් විටක් නොකා බොකක් නම් දාන්න බෑ. මන් වගේ තව උන් ඉන්නවද? සදුනි මට සොබාදහම් මොනවදෝ කියනවා. මොනවත් නෙමෙයි. මිනිහෝ වහින්න කලින් රෙදි ටික ගෙට ගනි. ෆිල්ටර් දාලා දන්සල් වලින් කාපු වගේ ෆොටෝස් දාන්න එපා. බෙලි මලුත් නිකන් සව් වගේ. සතුට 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 මේ තමයි ලෝක සතුට. පිස්සුද මිනිස්සුයෝ? වාහන යන පාර මැද්ද ගෙවල් හදන් ඉන්නේ. අගදි ඉපදුනේ මම කොළඹ එදා ඉඳන්ම තිබුණේ දෙල තුල ගෑවිලා පොළව හැංගිලා තිබ්බ හැමදේම හදවත අස්සේ කොන තේරෙන්නේ නෑ. මගේ ආතල් තේරෙන්නේ නෑ. සීන් එකේ ඉන්නේ ෂවුටිං මම හැමදාමත්. ඉන්දියන් බයික් පඩින කොල්ලෝ අතරේ ජපාන් බයික් පඩින කොල්ලෝ තමයි සුපිරිම.